පානදුර නගර මධ්‍යයේ පිහිටි කළුතර දිස්ත්‍රික්කයේ හොඳම ඉංග්‍රීසි මාධ්‍ය උපකාරක පන්ති පවත්වන අධ්‍යාපන ආයතනය සහස්රා. ප්‍රතිඵල මතින් ගොඩනැගුණු විශිෂ්ටත්වය. සියලු පහසුකම් සහිත අංග සම්පූර්ණ වායු සමනය කරන ලද පන්ති කාමර. සුදුසුකම් ලත් පළපුරුදු ඇදුරු මඩුල්ල. හය ශ්‍රේණිය සිට 11 ශ්‍රේණිය දක්වා සියලුම විෂයන් ඉංග්‍රීසි මාධ්‍යයෙන් ඉගැන්වීම. 1, 2, 3, 4, 5, 6, 7. Set A has got 7, 8. සේයට සේයක් සහතික කරන ලද ප්‍රතිඵල. අධ්‍යාපනයට සුදුසුම පරිසරය. What do you call this? Electromagnetic whole power station and Canada is the diesel power station. In all the power stations, we are using this method as a අමතන්න 0.7.1.77.2.77 සහස්රා පානදුර The Pioneers in English Medium.